අයිබෝවන් හරි දේ හරියටම ගෙන එන සියත ටීවී ප්‍රධාන පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථමයෙන් සිරස්තල බස්නාහිර පළාතේ 11 වන ශ්‍රේණිය සඳහා පාසල් ලබන ජනවාරි 25 වනදා විවෘත කිරීමට පියවර හුදකලා ප්‍රදේශවල පාසල් වසා තැබීම තව දුරටත් බස්නාහිර හැර සෙසු පළාත්වල පාසල් විවෘත කිරීම ජනවාරි 11 වනදා අයිස් සහ හෂිෂ් මත්ද්‍රව්‍ය කිලෝ 180ක් සහ මුදල් තොගයක් නාවික හමුදාව සිය බහරයට ගනි. යුක්‍රේන සංචාරකීන්ගේ පොළොන්නරුව සීගිරිය සංචාරයන් අවලංගු කරයි. එඬෙරමුල්ල ප්‍රදේශයේ කාන්තාවක් කොවිඩ් වැළඳුණු පසු විදේශගත වී ඇති බවට තොරතුරු. විදේශිකයන් හරහා රට තුළට වෛරසයේ විවිධ ප්‍රභේද ඇතුළු වීමේ අවධානමක්. සෞඛ්‍ය අංශකයයි. කොවිඩ් වෛරසයට එරෙහිව සටන් කළ සෞඛ්‍ය කාර්ය මණ්ඩල ජාතික වීරයින් සෞඛ්‍ය ඇමතිනිය පවසයි. නවීකරණය කළ අග්‍රාමාත්‍ය මහජන සම්බන්ධතා ඒකකයේ අගමැති ප්‍රධානත්වින් විවෘත වෙයි. සීනි ප්‍රශ්නයක් ගැන JVPN CID ට පැමිණිල්ලක්. කාන්තාවන්ගේ සනීපාරක්ෂක ගැටළු විපක්ෂ නායකවරයාගේ අවධානයට. ප්‍රථමයෙන් දේශීය පුවත්. බටහිර මුහුදේ සිදු කළ නාවික හමුදා මෙහෙයුමකින් රුපියල් කෝටි 60කට අධික මල්ද්‍රව්‍ය සමග සැකකරුවන් සිව් දෙනෙකු අත්අඩංගුවට ගැනීමට නාවික හමුදාව සමත්ව තිබෙනවා. මේගමුවට ඔබෙන් වූ මුහුදු තෙරේදී මත්ද්‍රව්‍ය සමග බහුදින දීවර යාත්‍රාවක් ශ්‍රී ලංකා නාවික හමුදා ඔෆිසින් සේ බහරයට ගෙන තිබුණා. නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයා පැවසුවේ යාත්‍රා වේතිබී අයිස් මත්ද්‍රව්‍ය කිලෝ 100ක් සහ හෂිස් නැමැති මත්ද්‍රව්‍ය කිලෝ 80ක් සොයාගත් බවයි. මෙම මත්ද්‍රව්‍ය තොගේ වටිනාකම රුපියල් කෝටි 60ක්. එසේම මේ යාත්‍රා විසිටි පුත්කලින් සිව් දෙනෙකු නාවික හමුදා සාමාජිකයන් විසින් අත්අඩංගුවට ගෙන ඇති බවද නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළා. සියලුම බුද්ධි සේවාවන් සහ පොලිස් මත්ද්‍රව්‍ය විනාශක අංශ 1ව මෙම වැටලීම සිදු කර තිබුණා. මෙහෙයුම සඳහා ගුවන් හමුදාවේද සහය ලැබුණු බවයි නාවික හමුදා මාධ්‍යංශය සඳහන් කළේ. අත්අඩංගුවටගත් සැකකරුවන් හලාවත තොඩුවව ප්‍රදේශයේ පදිංචි කරුවන්. සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ පොලිස් මත්ද්‍රව්‍ය විනාශක කාර්යංශය විසින් සිදු කරනු ලබනවා. මෙතර මේ සම්බන්ධයෙන් පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතාද මෙලෙස අදහස් පළ කළා. හැකියාව ලැබී තිබෙනවා අයිස් වර්ගයේ මත්ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 122ක්, ඒ වගේම හෂිස් වර්ගයේ මත්ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 88ක් සොයා ගැනීමට. මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් විසින් මෙම මත්ද්‍රව්‍ය අලෙවි කරානම් වෙළඳපොලේ එහි වටිනාකම රුපියල් කෝටි 130ක් පමණ වන බවයි වාර්තා වෙන්නේ. ඒ අනුව මෑත කාලයේ අත්අඩංගුවටගත් විශාලතම මත්ද්‍රව්‍ය තොගයක් හැටියට මෙය හඳුන්වන්නට පුළුවන්. විශේෂයෙන් මේ මත්ද්‍රව්‍ය තොගය ගෙනීමට මෙහෙයපු එක් පුද්ගලයෙක් අපි අඳුනාගෙන සිටිනවා. ඔහු මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවෙක්. ඔහු කොණ්ඩ රංජි හෙවත් රංජිත් කුමාර නැමැති කඳාන ප්‍රදේශයේ පදිංචි දැනට බන්ධනාගාරගතව සිටින පුද්ගලයෙක්. මොහු මෙම මත්ද්‍රව්‍ය තොගය ගෙන්වීමේ මෙරට ජාවාරම් කරුවන්ගෙන් එකෙක් හැටියට හඳුනාගෙන තියෙනවා. බස්නාහිර පළාතේ පාසල් 11 වන ශ්‍රේණිය සඳහා පමණක් ලබන 25 වනදා ආරම්භ කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය පියවරගෙන තිබෙනවා. කෙසේ වෙතත් හුදකලා කර ඇති ප්‍රදේශවල පාසල් විවෘත නොකරන බවයි අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්.පී. රිස් මහතා ප්‍රකාශ කළේ. මාස 3කට අධික කාලයක් වසා දමා තිබුණු බස්නාහිර පළාතේ පාසල්වල 11 වන ශ්‍රේණිය සඳහා පමණක් මෙම මාස 25 වනදා පාසල් යළි ආරම්භ කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණයක් ගෙන තිබෙනවා. කෙසේ නමුත් එදිනට බස්නාහිර පළාතේ හුදකලා කර ඇති ප්‍රදේශවල 11 ශ්‍රේණියේ සිසුන් සඳහා පාසල් විවෘත නොවන බවයි අධ්‍යාපන අමාත්‍යාංශය වැඩිදුරටත් පවසන්නේ. දැනටම ප්‍රකාශයට පත් කරලා තිබෙනවා අධ්‍යාපන පොදු සහතික සාමාන්‍ය පෙළ විභාගයේ පවත්වන දින. ඒ කියන්නේ මේ අවුරුද්දේ මාර්තු 1 සිට මාර්තු 11 දක්වා. මෙම විභාගයට පෙනී සිටින අපේක්ෂකයන් සඳහා විශේෂ වුමනාවක් තිබෙනවා. 11 වන ශ්‍රේණියේ පන්ති පටන් ගන්න.
ගැන අපි තීරණයක් ගන්නවා ඒක අවශ්‍යයි සෞඛ්‍ය අමාත්‍යාංශය සෞඛ්‍ය ක්ෂේත්‍රයේ නිලධාරීන්ගේ අනුමැතියට යටත්ව බස්නාහිර පළාත හා සෙසු පළාත්වල හුදකලා ඇති පොලිස් වසම් තුල පිහිටා ඇති පාසල් හැර අනෙක් පාසල්වල 11 වන ශ්‍රේණියේ පන්ති ජනවාරි 25 වන සඳුදා ආරම්භ කිරීමට අපි දැඩි උත්සාහයක් ගන්නවා සෞඛ්‍ය බලධාරීන්ගේ උපදෙස් වලට යටත්ව ගැනීමට අපි අදහස් කරනවා මේ සියල්ලක් කරන්නේ එම දරුවන්ගේ අධ්‍යාපනය අඛණ්ඩව ප්‍රමාදයෙන් තොරව ඉදිරියට ගෙන යාමට හැකිවන පරිදි මේ අතර බස්නාහිර පළාතේ සහ හුදෙකලා කර ඇති ප්‍රදේශ හැරුණු කොට සෙසු සියලු පළාත්වල පාසල් සියලු ශ්‍රේණි සඳහා ලබන 11 වනදා ආරම්භ වන බවයි අධ්‍යාපන අමාත්‍යාංශය දැනුම් දී තිබුණේ. එදිනට පළමු වසර සඳහා වන නවක සිසුන් බඳවා ගැනීමක් සිදු නොවන අතර ඒ පිළිබඳව පසුව දැනුම් දෙන බවයි අධ්‍යාපන අමාත්‍යාංශය වැඩිදුරටත් සඳහන් කළේ. ජනවාරි 11 වනදා බස්නාහිර පළාත හා දිවයිනේ සෙසු පළාත්වල හුදකලා කරන ලද පොලිස් වසම් තුළ පිහිටලා තිබෙන පාසල් හැර අන් සියලු පාසල්වල ප්‍රාථමික පන්ති විවෘත කෙරෙනවා. එම කොන්දේසියටම යටත්ව පෙර පාසලුත් යළි ආරම්භ වෙනවා. මේ සියල්ලක්ම කරන්නේ විස්තර සහිත බොහොම පරිස්සමෙන් පිළියෙල කරන ලද සැලැස්මක් අනුවයි. COVID-19 තත්ත්වයේ යටතේ සෞඛ්‍ය ආරක්ෂිතව පාසල් ආරම්භ කිරීම කියන මෙම මාතෘකාව යටතේ අපි අංග සම්පූර්ණ වැඩපිළිවෙලක් සකස් කළා තියෙනවා. एडेरे मुल्लर प्रदेश कांतावा COVID-19 आसाधिक लेस तहरु वीति पेती डुबा राज्य बला पिटवगोस एतिपोताक वार्तावनवा मे अतर युक्रेने सिट पेमिनी संचारकीन पिटिसकके संचारयन किहिपयक अवलंगु करीमट कटियुतु कल बवाय मध्यम सांस्कृतिक अरमुदल प्रकाश कले युक्रेन सिट पसुगेदा मेरेट पेमिनी संचारकिन पिरिसा COVID-19 वायरस आसादितिन लेस तहरुवीमत समग ओउन संचारकिरीमट नियमितव तिबु संचारयन किहिपयक अवलंगु कर तिबेनवा ओउन अद दिन पोलोन्नरुव प्रदेशये हा हेट दिन सीगिरिय प्रदेशये संचारकिरीमट नियमितव तिबुना केसे वेतत अदाल संचारयन अवलंगु किरीमट कटियुतु कल बवय मध्यम सांस्कृतिक अरमुदले ज्येष्ठ प्रकाशकयेकु सियत अपकल विमसीमक दी संधान कले विदेश वलट सिट पेमिनी नसुत आयट अपे गुवंतुर पोलवल विवृत किरीम प्रायोगिक සංචාරකින් සංචාරය සිදු කරන්නේ නිරෝධායනය වන කාල සීමාව තුලදීමයි. ඉතින් ඒ නිසා නිසි පරිදි මාර්ගෝපදේශන පිළිපැදීම ඉතාමත් වැදගත්. එසේ නොවුනහොත් යම්කිසි විදියකින් අහම්බෙන් හෝ අපේ රට තුල ඉන්න ශ්‍රී ලාංකිකයින් එයින් ආසාදනය වුණොත් එතනින් විශාල පොකුරැතීමක් මේ වෛරසයේ විවිධ ප්‍රභේද අපේ රට තුලට ඇතුළු වීම අවදානමක් තියෙනවා. මේ අතර යුක්‍රේන සංචාරකින් දිවයිනට ගෙන්වීම සම්බන්ධයෙන් රාජ්‍ය අමාත්‍ය සුදර්ශනි ප්‍රනන්දු මුල්ලේ මහත්මියද මෙලෙස අදහස් පළ කළා. රජයේ නියම महानूर नगर सुरखी संविधान तुषार स्वर्ण तीरक महता යුක්‍රේනයේ කියන්නේ ලෝකේ වැඩියෙන්ම කොරෝනා රෝගය දිනකට බෝ වෙන රටක්. මේ රටේ සංචාරකයන් 186ක් පහුගිය දිනක ලංකාවට ආවා. ඒ ආපු ගාමම කරමු නැද PCR සහ ඇන්ටිජන් පරීක්ෂණවලදී 6 දිනකු කොරෝනා රෝගීන් බව හඳුනාගත්තා. නිරෝධායන නොකර 28 වෙනිදා ලංකාවට ආවේ ඊයේ සිට දැන් සංචාරය ආරම්භ කළා. අද හවස එකේ ඉඳලා පොළොන්නරුවේ පූජනීය භූමියට කිසිම දේශීය සංචාරකට යන්න තහනම් කළ තියෙනවා. අර විදේශීය සංචාරක විතරයි. මොකද්ද මේ නීතිය? හෙට සීගිරිය උදේ ඉඳන් දවල් 12 වෙනකම් වහලා. ඒ අයට පමණයි ලංකාවේ කිසිම දෙනෙකුට යන්න දෙන්නේ නැහැ. ඊළඟට ඉන්නේ මහනුවර. හෙට 12න් පස්සේ දලදා මාලිගාව වහනවද? පුළුවන් නම් වහන්න කියන්න අපි බලහත්කාරයෙන් රිංගන මාලිගාවට. අපි යනවා දලදා වහන්සේ වඳින්න එනවා හෙට. එහෙම වහන්න දෙන්න පුළුවන්ද? කවදද එහෙම වෙන්නේ? महर सौख्य वैद्य निलधारी कोट्टाशिट आयात एनेर मूल प्रदेश कांतावा COVID-19 वायरस आसादने वीति बेदी इकुत विसिना वनदा
කටුනායක ගුවන්තොටුපලෙන් ඩුබායි බලාපිටත්ව ගොස ඇති බව සෞඛ්‍ය අංශ පවසනවා. අදාළ කාන්තාව විදේශගත වීමට පෙර ඉකුතු 24 වනදා පෞද්ගලික රෝහලකින් PCR පරීක්ෂණයක් සිදු කරගෙන ඇති අතර එහිදී ඇය කොවිඩ් ආසාදිතෙකු බවටයි තහවුරු වී ඇත්තේ. කෙසේ වෙතත් ඇය විසින්ම වෙනත් පෞද්ගලික රෝහලකින් තවත් PCR පරීක්ෂණ දෙකක් සිදු කරගෙන ඇති අතර එහිදී තහවුරු වී ඇත්තේ ඇය COVID-19 වෛරස් ආසාදිතෙකු නොවන බවයි. අනතුරුව මහර සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය මගින් පසුව ඇය තවත් PCR පරීක්ෂණයකට යොමු කර ඇති අතර එහිදී ඇය COVID ආසාදිතෙකු බවට තහවුරු වී තිබෙනවා. අදාළ කාන්තාව COVID ආසාදිතෙකු බවට තහවුරු වීම හේතුවෙන් ඇය රෝහල්ගත කිරීමට සෞඛ්‍ය අංශ ඇගේ නිවසට ගිය අවස්ථාවේදී අදාළ කාන්තාව විදෙස්ගත වී ඇති බවයි නිවසියන් පවසා ඇත්තේ. ඒ අනුව අදාළ කාන්තාවගේ ස්වාමි පුරුෂය හා දියණිය නිරෝධායනය සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කර තිබෙනවා. භගවන්තලාභ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය යටතේ පාලනය වන ඉංජස් ප්‍රිවත්තේ බිරට් කොටසේ පවුල් 10ක් පදිංචි වතු නිවාස පෙළියක් අද දින සිට හුදකලා කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කර තිබෙනවා. මේ අතර හුදකලා කර තිබූ NHS මාලිගාවත්ත නිවාස යෝජනා ක්‍රමය අද පෙරවරු 11:00 සිට හුදකලා භාවයෙන් ඉවත් කෙරුණා. COVID-19 වෛරසය ආසාදනයේ වී මෙරට සිදු වූ තවත් මරණ දෙකක් පිළිබඳව ඊයේ රාත්‍රියේදී තහවුරු වීමත් සමග මෙරට සමස්ත COVID මරණ සංඛ්‍යාව 213 දක්වා ඉහළ ගිය බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වූ නව රෝගීන් 403 දෙනෙකු ඊයේ දින තහවුරු වුණා. ඉන් වැඩිම ආසාදිතින් සංඛ්‍යාවක් වාර්තා වී ඇත්තේ කොළඹ දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 81ක්. කොළුතුර දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 27ක්, ගම්පහ දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 30ක්, මහනුවර දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 56ක්, ගාල්ල දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 30 දෙනෙක්, මඩකලපුව දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 6 දෙනෙක්, අම්පාර දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 17ක්, කුරුණෑගල හා රත්නපුරන දිස්ත්‍රික්කවලින් ආසාදිතින් 14 දෙනෙක්, කෑගල දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 17 දෙනෙක්, පුත්තලම, හම්බන්තොට, මොනරාගල, අනුරාධපුර හා කිරිනොච්චන දිස්ත්‍රික්කවලින් එක් ආසාදිතෙකු බැවින්, මාතලේ දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 2 දෙනෙක්, නුවරඑළිය දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 18ක්, යාපනේ දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 4 දෙනෙකු හා ත්‍රිකුණාමලයේ දිස්ත්‍රික්කෙන් ආසාදිතින් 20 දෙනෙකුද ඊයේ දින වාර්තා වී තිබෙනවා. එසේම ඉතිරි ආසාදිතින් 85 දෙනා නිශ්චිත ප්‍රදේශයක් තහවුරු නොකරන ලද රෝගීන් බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ නිවේදනය කළේ. මේ අතර පොළොන්නරුව ගල්ලෑල්ල COVID ප්‍රතිකාර මධ්‍යස්ථානයේ ප්‍රතිකාර ලැබමින් සිටියදී පසුගිය 31 වනදා අලුයම 3:45ට එම ස්ථානෙන් පලා ගිය COVID ආසාදිත රැඳවියන් 5 දෙනා අතුරින් සිව් දෙනෙකු අත්අඩංගුවට ගැනීම සඳහා පොලිසිය විසින් ආරම්භ කළ මෙහෙයුම් කටයුතු තවදුරටත් ක්‍රියාත්මකයි. මේ අතර රත්නපුර ශික්ෂණ රෝහලට මෙතෙක් අඩුපාඩුවක් පැවති PCR යන්ත්‍රයක අඩුව සපුරාලමින් එකවර COVID-19 පරීක්ෂණ 91ක් පමණ සිදු කළ හැකි රුපියල් ලක්ෂ 50ක් පමණ වටිනා PCR යන්ත්‍රයක් ලබා දීම සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා බණ්‍යාරච්චි මහත්මියගේ ප්‍රධානත්වයෙන් අද සිදු කෙරුණා. මේ රට විවෘත කරමින් අවශ්‍ය තැන්වලදී අවශ්‍ය පියවර ගනිමින් අපි කටයුතු කරන්නට ඕනි. කොවිඩ් මාර්ගය සඳහා ගත හැකි සියලු පියවර ගන්න ගමන් ඒකත් එක්ක පරිස්සමෙන් ජීවත් වෙන හැටි ජනතාවට අවබෝධ කරලා දෙමින් රට ඇරලා කටයුතු කරන්න සිද්ධ වෙනවා. මේ බර අදින්නේ සෞඛ්‍ය අංශය. මේ පීඩණය දරාගන්නේ සෞඛ්‍ය අංශය. ඒ අය ඇත්තටම ජාතික වීරයෝ. මේ කාර්ය මණ්ඩලය අපි අගය කරනවා. මම අමාත්‍යංශ ලේකම්තුමාට කිව්වා සියලු දෙමාපියන්ටම පර්සනල් ෆයිල් එකකට ලියුමක් යවන්න කියලා. මේ කරපු සේවය අගය කර समस्त सौख्य कार्य मंडल एक सेवे सदाकालिक अगे करमी රටට කිසිදු හානියක් නොවන පරිදි සංචාරක කර්මාන්තය නැවත නගා සිටවීම අදාළ ක්ෂේත්‍රයේ ආශ්‍රිත සීළු පාර්ශ්වයන්ගේ අපේක්ෂාව බව ශ්‍රී ලංකා සංචාරක සංචාරකයන්ගේ සංගමයේ සභාපති තිලක වීරසිංහ මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් සංචාරකයන් සඳහා රට නැවත විවෘත කිරීම සම්බන්ධයෙන් අදහස් දැක්වීමට සංචාරක කර්මාන්තයේ නියුතු පාර්ශ්වයන්ගේ සහභාගීත්වයෙන් අද කොළඹදී මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. ශ්‍රී ලංකා සංචාරක සංචාරකින්ගේ සංගමයේ ඇතුළු සංචාරක ශේෂ්ත්‍රයට සම්බන්ධ සංගම් කිහිපයක් මෙම අවස්ථාව සඳහා එක්ව සිටියා. අපි රජයට ස්තුතිවන්ත වෙන්න ඕනේ ගරු ජනාධිපතිතුමා ගරු අගමැතිතුමා අපේ සංචාරක ඇමතිතුමා රාජ්‍ය ඇමතිතුමා මේ ඔක්කොම එකහුව වෙලා අපිට මේකට සෑහෙන මීටින් තියලා තමයි මේ තත්ත්වය දැන් අලුතෙන් උදා වෙලා අපිට දෙනවා. ජනවාරි මාසයේ රට විවෘත කරනවා නම් ඒට සුමාන දෙකකට ඉස්සෙල්ලා ඉඳගෙන පයිලට් ප්‍රොජෙක්ට් එකක් කරන්න කිව්වා. මේක පටන් ගන්න පළවෙනි සුමාන දෙක කියලා. සංචාරකයන් කොවිඩ් පොසිටිව් නැත්තම් ඒ අයට බබල් සංකල්පයටම තෝරාගත්ත දැකුම්පළු ස්ථාන බලන්න පුළුවන් වෙන තත්ත්වෙට
පත් කරලා තියෙනවා. පයිලට් ප්‍රොජෙක්ට් එක වැදගත් දේ තමයි අපි දන්නේ නැතුව කොහෙන් හරි තැනකින් එන්න පුළුවන් විසඳගන්න බැරි තත්ත්වේ තැන මාළදිවේ ඉන්න ඇවිල්ලා ඒගොල්ලන් PCR කරන්නෙත් නැහැ. කෙලින්ම යනවා ඒගොල්ලන් ඉන්න දූපතට. 70%ක් විතර තියෙන හෝටල් නැවත ක්‍රියාදාමයට එක්කහුව වෙලා තියෙනවා. තාම අපිට ඒ තත්ත්වේ උදා වෙලා නැහැ. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ සංචාරක ශාස්ත්‍රයේ විවෘත කරගන්න මේ රටරත් කරදරයක් නොවි මේක ගෙනියන්න. මේ ව්‍යාපාරයේ කඩාවැටීම තුලින් සංචාරක ව්‍යාපාරයේ පමණක් නොවේ තැඹිලි වෙළඳාම් කරන ව්‍යාපාරිකයේ සිට ගුවන් යානයේ පදවන නියමුව දක්වා මේ බලපාන මේ වෙනකොට හොඳ තීරණයක් අරන් තියෙනවා. අපි බිම්ස්ටික් කියන ඒ සමුළු අපි සහභාගී වුණා. මියන්මාරේ, ඉන්දියාව, තායිලන්ත වැනි ආසියානු රටවල් 6ක් මේ වගේම ජනවාරි වෙනකොට තම රටවල් මේ සංචාරය සඳහා විවෘත කරන බලාපොරොත්තු වෙනවා. ඒ අනුව මම හිතනවා අපේ මේ රජය අපිට අවස්ථාව දීලා තියෙනවා මේ මාසේ තුල නැවත වාරයක් මේ සංචාරකින් අපේ රටට ගෙන්නලා අපේ රට සෞභාග්‍යමත් කරලා අපේ පුරවැසියන් මේ රට බේරා ගැනීම සඳහා යම් යම් විවේචන එනවා. ඒක ස්වභාවිකයි. හැබැයි වසරකට ආසන්න කාලයක් මේ ශාස්ත්‍රීය නිවේදන අපි ගත කරපු කාලය ගැන ඒ උනන්දු දක්වපු අය කතා කරා නම් අද අපිට මීට වඩා සතුටු වෙන්න තිබුණා. කොවිඩ් දේහයන් ආදාහනය කරන්නේද භූමදානය කරන්නේද යන සම්බන්ධයෙන් මහා සංඝරත්නය සහ විවිධ පාර්ශ්වයන් මෙලෙස අදහස් පළ කර සිටියා. කොරෝනා ආසාදිත මෘතදේහයන් ශ්‍රී ලංකා භූමියේ භූමදානය කිරීම ගැටලුවක් නොවන බව ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය පසුගියදා නිවේදනය කළ අතර ඒ සම්බන්ධයෙන් අද දින සිංහලයේ අපේ ජාතික සංවිධානයේ සභාපති පූජ්‍ය ජම්බුරේවිල චන්දරතන හිමියන් අදහස් පළ කර සිටියා. විශේෂයෙන්ම පෙරේද දවසේ අපි දැක්ක ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය විසින් මාධ්‍ය නිවේදනයක් නිකුත් කරලා තිබුණා. ඒ මාධ්‍ය නිවේදනය තුලින් ඔවුන් හුවා දක්වා තිබුණේ භූමිදානය සඳහා ලංකාව තුල අවසර ලබා දිය හැකියි කියන කාරණේ. එම ලිපිය නැත්නම් එම විශේෂඥ කමිටුව පත්කොට ඇත්තේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ ව්‍යවස්ථාවට පටහැනිව සහ විධායක සභාවේ අනුමැතියකින් තොරව කියන කාරණයක්. ඒ වගේම මෙම ලිපිය තුල අන්තර්ගත කරුණු එකිනෙකට ගැටීම් ඇති කරන විද්‍යාඥයන් සහ වෘත්තිවේදීන් විසින් නිකුත් කරපු ලිපියකට වඩා කැලෑපත්තරයක ස්වභාවයක් ගන්න බවක් පේනවා. සුදර්ශනී ප්‍රනාන්දුපුල්ල මහත්මිය පත් කරපු අලි සබ්‍රීගේ කමිටුවේවත්, ඒ වගේම මේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ විසින් පත් කළ කමිටුවේවත් පස පිළිබඳ විද්‍යාඥයෝ, භූ ජලය පිළිබඳ විද්‍යාඥයෝ, භූ ගර්භ පිළිබඳ විද්‍යාඥයෝ, පරිසරය පිළිබඳ විද්‍යාඥයෝ කවුරුත් නැහැ. තමන්ගේ මතය ඉදිරිපත් කරන්න අවශ්‍ය කරන පිරිසක් විතරයි මේකට දාගෙන ඉන්නේ. ඒ නිසා මේ ඉදිරිපත් කරලා තියෙන කමිටුවේ සමාජිකයන් 70%ක් පෙර අවස්ථාවන් වල සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ මහත්මිය පත් කරපු කමිටුවේම සමාජිකයන් තමයි. වෛද්‍ය සංගමයේ අලුත් කමිටුවක් නෙමෙයි පත් කරලා තියෙන්නේ. ඒ නිසා ඒ කටයුත්ත අපට පිළිගන්න පුළුවන් කමක් නැහැ. මේ අතර පක්ෂ විපක්ෂ දේශපාලකනිද මේ සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. මේක දේශපාලන කෝණ වලින් බලනවා. राज्य नोन संविधान बलट अवश्य आकार कट्यूत करवात्मत आगमिक कोण वलिम बलांडवाद निमीती है මේක අපේ රටේ බරපතල ප්‍රශ්නයක් වෙලා දැන් මේක තේරුම් අරගෙන කටයුතු කරන්න මේ අහිංසක දරුවෝ මේ අහිංසක මිනිස්සු ඒ අය ගැන හිතන්න එහෙම නැතුව මේ පුද්ගලී පොඩි වාසියක් ගන්න පටු වාසියක් ගන්න මේක පාවිච්චි කරන්න එපා කරුණා කළා දන්න දේවල් ගැන විතරක් කතා කරන්න නොදන්න දේවල් ගැන කතා කරන්න යන්න එපා අපි දන්නවා විරුද්ධ පක්ෂය අය පහුගිය දවස්වල උද්ඝෝෂණයක උත් කරා කනත්ත ළඟ ඒක සාමාන්‍ය කනත්ත ළඟ කරන එක මොනවා වුණත් මේක අපි රටේ සියලු දෙනා මේකට එකතු වෙන්න ඕනේ වෙලාව මෑතකදී රජය විශේෂ කමිටුවක් පත් කරලා දැන් ඒ කමිටුව මේ සම්බන්ධ අධ්‍යයනය කරලා දැන් රජයට ඒ සම්බන්ධව නිර්දේශය ලබා දීලා තියෙනවා. අපිට ලැබෙන තොරතුරු අනුව ඒ නිර්දේශ අනුව එහෙම මරණක් සිදුනාම මුස්ලිම්වරුන්ගේ ඒ භූමි දානය කරන්නත් පුළුවන් ඒ වගේම ආදානය කරන්නත් පුළුවන්. ඒ නිර්දේශයම ආරම්භයේම තිබිච්ච මේකක්. නමුත් භූමි දානය කරන්න පුළුවන් කියන නිර්දේශය තියෙන නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ රජය ඉතාමත්ම සාධනීය පිළිතුරක් අපිට ලබා දෙවි කියලා අධිකාර ජනාධිපතිතුමාගේ තනතිඳු මත හෝ මේකට තීන්දුවක් ලබා දීලා ගැසට් මාර්ගයෙන් නිවැරදි කරයි කියන විශ්වාසය අපි තුළ තියෙනවා. අද වෙනකන් රජයට තනි තීරණයක් ගන්න බැරි වෙලා තියෙනවා රජයක් හැටියට භූමි දානියද ආදානියද කියලා. තුනෙන් දෙකක් අරගෙන මුස්ලිම් ජනතාවගේ ඡන්දය අරගෙන එතනට ඇවිල්ලා ව්‍යවස්ථාව සම්මත කරගන්න උන්ට බැරි වෙලා තියෙනවා කියන්න අද වෙනකොටත් භූමි දානියද ආදානියද කියලා මෙතන මේ කශේරුකාවේ ප්‍රශ්නයක්ද කියන එක එනවා. මොකද කෙලින් කොන්දක් තියෙනවා නම් මේකට ඇයි ගන්න බැරි භූමි දානියද ආදානියද සීනි සහ පනපා තිබූ බදු මුදල වෙනස් කිරීමෙන් රජයට අහිමි වූ මුදල නැවත අය කර ගැනීමට පියවර ගත යුතු බව ජනතා විමුක්ති පෙරමුණේ මධ්‍යම කාරක සභික වසන්ත සමරසිංහ මහතා පවසනවා. ඒ අද මේ සම්බන්ධයෙන් පැමිණිලක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ඉදිරිපත් කිරීමට පැමිණි අවස්ථාවේදී
මුදල් අමාත්‍යාංශය විසින් පසුගියදා සීනි සඳහා පනවා තිබූ බදු මුදල වෙනස් කිරීමට නිකුත් කළ ගැසට් නිවේදන කිහිපයකින් ඇතිවන ගැටලු කිහිපයක් පිළිබඳව විධිමත් පරීක්ෂණයක් පවත්වන ලෙස ඉල්ලා ජනතා විමුක්ති පෙරමුණ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අද පැමිණිල්ලක් ඉදිරිපත් කළා. ජනතා විමුක්ති පෙරමුණේ මධ්‍යමකාරක සභිකින් වන වසන්ත සමරසිංහ සහ නීතිඥ සුනිල් වටකල යන මහත්වරුන් මෙම පැමිණිල්ල ඉදිරිපත් කළා. එසමේ වංචාවට සම්බන්ධ පුද්ගලයන් පුටුමාරු කිරීමෙන් වහගන්න හදනවා නම් අපි කියනවා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ संविधानात्मक मूल्य अपराधे अलाबे රටෙහි අභ්‍යන්තර දේශපාලන ගැටලු රට අභ්‍යන්තරයේ විසඳා ගැනීමට කටයුතු කළ යුතු බවත් එම ගැටලු ජාත්‍යන්තර හමුවේ තැබීම කිසිසේත් අනුමත කළ නොහැකි බවත් අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මාධ්‍ය සාකච්ඡාවට එක්වෙමින් අමාත්‍යවරයා මෙම අදහස් පළ කළා. අපි කිසිම අවස්ථාවකදී අපේ රටේ අභ්‍යන්තර දේශපාලනය ගැන මේ රටෙන් පිට මාධ්‍ය සාකච්ඡාවලදී කිසිසේත් අපි කතා කළේ නැහැ. ප්‍රවෘත්ති පත්‍රයක අපේ සංධානය තුළ පක්ෂයක නායකයෙක් විදේශීය මාධ්‍යයක් සමග සම්මුඛ සාකච්ඡාවක් පවත්වමින් සංධානය තුළ ඇති වෙලා තිබෙන ප්‍රශ්න ගැන දිගින් දිගටම සාකච්ඡා කරලා තියෙනවා. මේ රටේ අභ්‍යන්තර ප්‍රශ්න පිළිබඳ විදේශීය මාධ්‍ය සමග සාකච්ඡා කිරීම අපි දකිනවා කිසිසේත් සුබදායි තත්වයක් නෝ. ඒ ගැන අපි කනගාටු වෙනවා. ඔබතුමන්ලා හෙව්වා භූම දාන කිරීම හෝ ආදාන කිරීම පිළිබඳ තීරණයක් ගැනීමට රජයට බලය තිබෙනවද? බලය තිබෙනවා. හැබැයි බලය පාවිච්චි කරන්න ඕනේ යම්කිසි විද්‍යාත්මක පදනමක් මත. මේක තාක්ෂණික කරුණක්. ඒ පිළිබඳ තීරණයක් ගත යුත්තේ අනිවාර්යෙන් විශේෂඥ උපදෙස් මත. බලය තිබෙනවා. ඒක අපි නැහැ කියන්නේ. හැබැයි බලය නිසි පරිදි භාවිත කළ යුතුයි. අපි මේ රට බාර අරගෙන තියෙන්නේ මේ රට සංවර්ධනය කරන්න. කොවිඩ් මල සිරුරු භූම දානය කරාද ආදාහනය කරනවද කියන එක නෙමෙයි අපේ රජයට තියෙන ප්‍රශ්නය. අපිට තියෙන ප්‍රශ්නේ මේ රට ඉදිරියට ගෙනියන්නේ කොහොමද? මේ රටේ අනාගත පරපුර මිය ගිය අය වෙනුවෙන් නෙමෙයි හෙට ඉපදෙන පරපුර වෙනුවෙන් මේ රට ගෙනියන්නේ කොහොමද කියන ප්‍රශ්නේ තමයි මහන්සි වෙන්නේ වෙහෙස වෙන්නේ. අපි මේ රටේ ජනතාවට තරුණයින්ට දරුවන්ට අපි පොරොන්දුවක් දෙනවා. ඔබලාට යහපත් අනාගතයක් අපේ රජයේ කාල සීමාව අවසන් වෙන්න කලින් අපි ලබා දෙනවා කියන පොරොන්දුව අපි රජයක් හැටියට ලබා දෙනවා. ප්‍රථම වතාවට වාන් දොරටුවක් විවෘත කොට මුදා හැරි කළු ගඟේ ජලයෙන් තවත් වසර දහස් ගණනක් මහ පොළොව සශ්‍රීක වේවා යන්න සිය ප්‍රාර්ථනාවේ බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සිය Facebook පිටුවේ සටහනක් තබමින් පවසනවා. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා කලුගඟ ජලාශයේ නිරීක්ෂණ චාරිකාවකට එක් වී තිබෙනවා. පසුගියදා ප්‍රථම වතාවට එහි වාන් දොරටු විවෘත කොට එම ජලයේ ගොවිවීම වෙත මුදා හැරීම සිදු කෙරුණා. එම අවස්ථාවට එක්වීමෙන් අනතුරුව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සිය Facebook පිටුවේ විශේෂ සටහනක් තබා තිබෙනවා. පළමු වතාවට කලුගඟ ජලාශයේ වාන් දොරටු විවෘත කිරීමේ මට්ටමට ජලයෙන් පිරි ඇති මොහොත සියසින් දැක ගැනීම හදවතට සතුටක් බවයි හිටපු ජනාධිපතිවරයා සඳහන් කරත්තේ. මහවැලි යෝජනා ක්‍රමයේ කෝටා ප්‍රාප්තිය සනිටුහන් කරමින් මහවැලි අමාත්‍යවරයා ලෙසත් රටේ ජනාධිපතිවරයා ලෙසත් සිය දුරකාලිය තුලදී මොරගහ කන්ද කලුගඟ ජලාශ දෙක ඉදිකර අවසන් කිරීමට හැකිවීම ලක්ෂ ගණනක් රජරට ගොවි ජනතාවගේ කඳුළු කතාව අවසන් කිරීමට ඉවහල් වූ බවයි හිටපු ජනාධිපතිවරයා සඳහන් කරත්තේ. කඩිනම් මහවැලි යෝජනා ක්‍රමයේ ක්‍රියාත්මක කළ දිවංගත ගාමිණී දිසානායක මහතාද ගෞරවයෙන් සිහිපත් කරන අතරම තවත් වසර දහස් ගණනක් මෙම ජලයෙන් මේ උතුම් මහපොළව සශ්‍රීක වේවා යන්න සිය ප්‍රාර්ථනේ බවයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා වැඩිදුරටත් අවධාරණය කර ඇත්තේ. සෑම කාර්යයක් සඳහාම මේ වන විට හමුදා නිලධාරීන් යොදා ගැනීමට රජය කෙන ඇති ක්‍රියාමාර්ග හේතුවෙන්
ඉදිරියේදී අතිරේක මැතිවරණ කොමසාරිස් වෙනුවටද හමුදා නිලධාරියෙක් පත් කිරීමේ ඉඩකඩක් පවතින බව පාර්ලිමේන්තු මන්ත්‍රී හේෂා විතානගේ මහතා පවසනවා. ඒ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් අද දිස්ත්‍රික් ලේකම්වරයා වෙනුවට හමුදා නිලධාරි 25 දෙනෙක් යොදවන්න ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා තීන්දු කිරීම අරා මෙතෙක්කල් රටේ පරිපාලනය ගෙන ගිය රටට වග කියන රාජ්‍ය නිලධාරින්ගේ වගකීම් කොටසක් යුද හමුදා නිලධාරින් වෙත පවරලා එවුන් හරහා තමන්ගේ අනසක තමන්ට අවශ්‍ය විදිහට ලබා ගන්න පුළුවන් වටපිටාවක් හැදීම ගෝඨාභය රාජපක්ෂ ආණ්ඩුවේ එක ව්‍යාපෘතියක් බඩපත් කරනවා. දැන් මැතිවරණ කොමසාරිස් මේ රටේ මැතිවරණ පවත්වනකොට දිස්ත්‍රික් ලේකම්වරයා සහ සහකාරණ මැති අතිරේක මැතිවරණ කොමසාරිස්වරු හරහා තමයි මැතිවරණය පවත්වන්නේ. දැන් අපිට සැකයක් තියෙනවා ඉදිරියේදී මැතිවරණ කොමසාරිස්ගේ බලය විමත් දෙකද කළා අතිරේක මැතිවරණ කොමසාරිස් වෙනුවටත් හමුදා නිලධාරින් පත් කළ වෙලා මැතිවරණත් යුද හමුදා නිලධාරින්ගේ පරිපාලනයට යටත්ව දිස්ත්‍රික් මට්ටමින් තියන කටයුතු කරයි. ඒ නිසා කරුණා කරලා ගුඩ් ගවර්නස් කියන වචනයට සාධාරණයක් කරන පාලන ක්‍රමයට අවතීර්ණ විය යුතුයි. අද මං හිතන්නේ ලංකාව තියෙන ඉතාමත් කණගාටුදායක තත්ත්වයක. අපි දන්නා තරමින් අද කොරෝනා වසංගතය නිරන්තරයෙන්ම මේ ප්‍රදේශ පුරාම පැතිරීම යන ප්‍රවණතාවයක් අපි දකිනවා. අද රජයේ මගින් ලබා දෙන අඩුම ගාණේ රුපියල් 5000 දීමනාවක්වත් මේ අසරණෙච්ච පවුලට ලබා දෙන්න කටයුතු කරලා නැහැ. ඒ වගේම අපි දන්නවා අද PCR පරීක්ෂණ කරලා ආසාදිතයෙන් බවට හඳුනාගත් අය අද රෝහල් වලට ගෙනියන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙනවා. දින දෙක තුන මං හිතන්නේ නිවාස වලට රඳවගෙන තියන්න අද කටයුතු සිද්ධ කරලා තියෙනවා. විශේෂයෙන්ම කෑගල් දිස්ත්‍රික්කයේ කොරෝනා ව්‍යාපතිය සිද්ධ වෙන්නේ සීතාවක ආයෝජන කලාපේ නිසා. ඒ නිසා අපි රජයෙන් ඉල්ලා හින්ද කැමතියි කරුණාකරලා දින 14කට හරි මේ සීතාවක ආයෝජන කලාපය වසා දමලා මේ රෝගේ පාලනය කරන්න කටයුතු කරන්න. දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන් මේ සමහර අය හිතනවා අපේ පක්ෂෙත් ඉන්නවා පෞගිය මහමැතිවරණයට තරඟ කළ පෙරදිච්ච අය. අන්න ඒ අයට රස්සාවල් දෙන්න රස්සාවක් දෙන්න මේ. ඒකට තමයි මේ පළාත් සභාව තියන්න ඕනේ කිය කෑ ගහන්නේ. අපි ඉන්නේ පළාත් සභා එපා කියන තැන. පළාත් සභා ඕනද පළාත් සභා එපාද? දැන් ජනතාවට චුයින්ගම් වාගේ හපහපා ඉන්න දීලා තියෙනවා කෑලි දෙකක්. දැන් මෙන්න මේකට දැන් අලුතෙන් කෑල්ලක් එකතු කරලා තියෙනවා රුවන්ඩාවේ ක්‍රොමිනාසකේ සේනා දළඹුව මර්ධනය කරන්න පාවිච්චි කරනවද නැද්ද? සේනා දළඹුව ආවේ මතක තබා ගන්න එදා යහපාල ආණ්ඩුව තියෙන කාලේ. එදා යහපාල ආණ්ඩුව තියෙන කාලේ පාරට බැහැලා සේනා දළඹුවාගේ ඒ වසනේ පිටින් Tamanට ආණ්ඩුව ලබා ගැනීම සඳහා කටයුතු කළා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සමග ජන බලවේගයට යන්න ඕන කමක් නැහැ. සමග ජන බලවේගයට තියෙනවා එක්සත් ජාතික පක්ෂය. තමන්ගේ ඇඟේ තියෙන පොල් පරාලේ විසඳගන්නේ නැතුව අනුන්ගේ පක්ෂවලට දුක් ගැනවිලි කියන්න අපට එන්න කියලා කියන්න කවුරුත් ඕන කමක් නැහැ. මේ රාජපක්ෂ ආණ්ඩුවක් ආපුවාම විවසනයන් වලින් තමයි මුදල් හෙව්වේ. ඒ කට්ටියගේ ඒ සාකුබුරුව ගත්තේ එවෙන් අපේ ආණ්ඩුවෙන් ඉල්ලා සිටින්නේ සර්ව සාධාරණ විදිහට ජනතාවට ජීවත් වෙන්න පුළුවන් ක්‍රමවේද හදන්න. මේ වෙලාවේ රටක් විතර අපි ලුහුබඳින හිණය තමයි සුහුරු ශ්‍රී ලංකාවක් පිළිබඳ හිණය. අපි සියලු දෙනාගේම කැපවීම තියෙන්නේ රට බලශක්ති අර්බුදයකට මුහුණ නොදෙන රටක් විදිහට ඉදිරියට ගෙනියන්න එක. ලෝකයේ බොහෝ රටවල් කොරෝනා වලට එරෙහි එන්නත තමන්ගේ ජනතාවට ලබා දීම සඳහා කටයුතු කරන බව අපිට පේනවා. හැබැයි අපේ රටේ කොරෝනාව තව තවත් ව්‍යාප්ත කරමින් කොරෝනා ගරානාව ජයටම යන බව තමයි කනගාටුවෙන් උනත් කියන්න තියෙන්නේ. රත්මලාන කොතලාවලපුර සමාධි බෞද්ධ මධ්‍යස්ථානයේ රන්මිට සහිත බෝධි ප්‍රාකාරය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද විවෘත කෙරුණා. රත්මලාන කොතලාවලපුර සමාධි බෞද්ධ මධ්‍යස්ථානයේදී කළ රන්වැට සහිත බෝධි ප්‍රාකාරය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද දින විවෘත කෙරුණා. රත්මලාන කොතලාවලපුර සමාධි බෞද්ධ මධ්‍යස්ථානාධිපති මාතර වෙහෙරේන පූර්වාරාම රජමහා විහාරවාසී පූජ්‍ය මාපලගම බුද්ධසිරි නාහිමියන්ගේ අනුශාසනා පරිදි සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ ශ්‍රමදායකත්වයෙන් මෙම රන්වැට සහිත බෝධි ප්‍රාකාරය ඉදි කර තිබෙනවා. සියම් මහනිකායේ කෝට්ටේ පාර්ශ්වයේ අනුනායක මහාචාර්ය පූජ්‍ය කොටපිටියේ රාහුල නාහිමි සහ නාරහිම්පිට අබේරාමාධිපති පූජ්‍ය මුරුත්ට්ටුවේ ආනන්ද හිමි ඇතුළු මහා සංඝරත්නය මෙම අවස්ථාවට වැඩම කර සිටියා. රජයේ අමාත්‍යවරුන් රාජ්‍ය අමාත්‍යවරුන් සහ මන්ත්‍රීවරුන් පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. මේ අතර නවීකරණය කළ අග්‍රාමාත්‍ය මහජන සම්බන්ධතායකය අද පෙරවරුවේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් කොල්ලුපිටිය ආර්යද මල්මාවතේදී විවෘත කෙරුණා.
මහා සංඝරත්නයේ සෙත් පිළිත් සජ්ජනා කිරීමෙන් අනතුරුව ආගමික වතාවත් වල නිරත වූ අග්‍රාමාත්‍යවරයා මංගල ප්‍රදීපය දැල්වමින් මහජන සම්බන්ධතායකකේ කටයුතු සුබ මොහොතින් ආරම්භ කළා. සඳුදා සිට සිකුරාදා දක්වා සතිය දින පහේම මෙම ස්ථානය මහජනතාවට විවෘතව පවතිනවා. මහජනතාවගේ යෝජනා ගැටළු සහ පැමිණිලි වඩා කාර්යක්ෂම සේවාවක් ඔස්සේ ඵලදායි ලෙස විසඳුම් කරා යොමු කිරීම මහජන සම්බන්ධතායකකේ අපේක්ෂාවයි. පසුගිය කාලය තුල අග්‍රාමාත්‍යවරයාට යොමු කළ එවැනි යෝජනා පැමිණිලි සහ ගැටළු අන්තර්ගත ලිපි 12000කට පමණ මෙම ඒකකයේ මැදිහත්වීමෙන් ප්‍රතිචාර දක්වා තිබෙනවා. කාන්තාවන්ට සනීපාරක්ෂක පහසුකම් සපයා දීමට රජයේ වහාම කටයුතු කළ යුතු බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. එය අද විපක්ෂ නායක කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් මේ මොහොත වන විටත් කාන්තාවන්ට ඒ ලබා දෙන ඒ මෙවලම් වලට රජය බදු ගහන බදු ගණනාවක් ගහන එය ඉවත් කරන්නටවත් රජය උනන්දු වෙලා නැහැ. ආර්ථව දරිද්‍රතාවය මේ ප්‍රශ්නේ නිසා නිර්මාණය වෙන දරිද්‍රතා ගැටලුවක්. මේ දරිද්‍රතාවය තුරන් කරන්නට නම් අනිවාර්යෙන්ම රටක් හැටියට ඒ අවශ්‍ය මෙවලම් ලබා දීම නොමිලේ සිදුවිය යුතුයි කියන එක අපේ විශ්වාසය. ස්කොට්ලන්තයේ මොකක්ද සිද්ධ වෙලා තිබෙන්නේ? මීට වසර දෙකකට පමණ පෙර සියලුම පාසල් ශිෂ්‍යාවන්ට නොමිලේ ලබා දීමේ වැඩසටහන ක්‍රියාත්මක කරලා ඉන් වසර දෙකකට පසුව රටේ සියලුම කාන්තා පාර්ශවයන්ට නොමිලේ ලබා දෙන වැඩසටහන ස්කොට්ලන්තයේ ක්‍රියාත්මක කරලා තිබෙනවා. බංග්ලාදේශයේ දිහා බැලුවහම කාන්තාවගේ සෞඛ්‍ය ශාස්ත්‍රය ගැන වැඩි අවධානයක් යොමු කරලා මේ ප්‍රශ්නයට විවිධ විසඳුම් ලබා දීම තුළ බංග්ලාදේශයේ මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? කර්මාන්ත ශාලාවල වැඩට නොපැමිණීම අඩු වෙලා නිෂ්පාදන ධාරිතාවය ඉහළ මට්ටමකට ගිහිල්ලා තිබෙනවා. නැවත නැවතත් අපි වර්තමාන රජයට කියන්න කැමති කරුණාකරලා අපේ රටේ දසලක්ෂ ගණනින් ජීවත් වන කාන්තා පරපුර දැරියන් මේ මුහුණ දෙන ගැටලුව පිළිබඳව අවබෝධයක් ලබා ගන්නට ඕන. පහුගිය මැතිවරණ සමයේදී අපේ මැතිවරණ ප්‍රකාශයට ලංකාවේ සිටින කාන්තාවන්ගේ මේ ආර්ථව දරිද්‍රතාවයෙන් මුදවා ගැනීමට යම් යම් වැඩපිළිවෙළවල් යෝජනා වෙනකොට එදා ඒක හාස්‍යයට ලක් වුණා. පැඩ්මෑන් කියලා කිව්වා. ඊළඟට විදේශගතව හිටපු කාන්තාවෝ පවා එක්කගෙන ඇවිල්ලා අපිට ඕනේ ආරක්ෂාව සනීපාරක්ෂාව ඕනේ අපි සලස ගන්නම් කිව්වා. ඒ එක පන්තියක් විතරයි. අපි පොළවේ හිටපු නිසා අපි දන්නවා මේ රටේ කාන්තාවන් කී දෙනෙක් අද විධිමත් සනීපාරක්ෂාවක මෙවලමක් පාවිච්චි කිරීමට නොහැකි වීම තුළ රෝගාබාධ වලට ලක් වෙලා තියෙනවද? මේ රටේ ශ්‍රම බලකායට එකතු වෙන්න බැරි වෙලා තියෙනවද? අධ්‍යාපනයේ කොතෙක් දුරට දරුවන්ගේ කඩාකප්පල් වෙනවද කියන එක අද සංඛ්‍යා ලේඛන වලින්ම අපිට කියන්න හැකියාව ලැබිලා තියෙනවා. අද අපහාස කරලා හෝ සමගි ජන බල වේගය අනවශ්‍ය දේවල් කතා කරනවා කියලා සමාජගත කරලා ආපු රජය හැටියට අද අපිට කනින් කොනින් ඇහෙනවා ඒ යෝජනාව එයත් පිළි අරගෙන තියෙනවා කියලා. මම ඒ ගැන සතුටු වෙනවා. අපේ ජනාධිපති අපේක්ෂකතුමාගේ තිබිච්ච යෝජනාවලට මඩ ගහපු අයට නොයෙකුත් විදිහේ අපහාස කරපු අයට අපි කියන්න ඕනේ කෑ ගහපු තරමටම අද අමාත්‍යාංශයක්වත් කාන්තාවන්ට ලැබිලා නැහැ. අද කාන්තා කටයුතු සම්බන්ධයෙන් ඇමති මණ්ඩලයේදී කතා කරන්න කෙනෙක් නැහැ. ඒ සඳහා වැඩපිළිවෙලක් නැහැ. කාන්තාවන් සම්බන්ධයෙන් මොකද්ද ඉදිරියට කෙරෙන්නේ? මොකද්ද කාන්තාවට තියෙන තත්ත්වය පිළිබඳව කිසිම ඇගෙීමක් නැති ආණ්ඩුවක් බවට මේ 2019 පත් කරපු පත්වෙච්ච ජනාධිපතිවරයා අද මේ රටේ කාන්තාවන්ව පත් කළා තියෙනවා. කොච්චර කතා කරත් හැමදාම ආර්ථිකයට වැඩිම දායකත්වය දක්වන්නේ ජනගහණයෙන් වැඩිම ප්‍රමාණයක් 52%ක් ඉන්නේ කාන්තාව කියලා කිව්වට කිසිම සැලකිල්ලක් මේ රජය විසින් මේ කාන්තාවන්ට දක්වලා නැහැ. ඉතින් මේ හැම එකකදීම වගකීමක් ඇතුව වැඩ කරන්න ඕනේ. අඩුතරම් අමාත්‍යාංශයක් දෙන්න බැරි වෙච්ච මේ ජනාධිපතිවරයාට මේ ආණ්ඩුවට කාන්තාවන් වෙනුවෙන් සමගි ජන බලවේගයේ මැතිවරණ ප්‍රකාශයේ තිබිච්ච දේවල් ක්‍රියාත්මක කිරීම ආරම්භ කරන්න කියන එක තමයි අපි මේ අවස්ථාවේ ඉල්ලා සිටින්නේ. මෙන්න අප වෙත ලැබුණු විශේෂ පුවතක්. කොරෝනා වෛරසයේ නව ප්‍රභේද පිළිබඳව විවිධ රටවල් වලින් තොරතුරු වාර්තා වන පසුබිමක චීනෙන් ආරම්භ වූ ගෝලීය කොරෝනා වෛරසයේ ජානවලට සමාන නව ප්‍රභේද පහක් යුක්‍රේනයේ සංසරණය වෙමින් පවතින බව යුක්‍රේන මහජන සෞඛ්‍ය මධ්‍යස්ථානය නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. අදාළ වෛරසයේ දත්ත ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ලබාගෙන ඇති අතර යුක්‍රේනයේ කලාප නවයකින් සිදු කළ පරීක්ෂණ වලින් අනතුරුව අදාළ නව ප්‍රභේද පහ හඳුනා ගැනීමට හැකි වී ඇති බවටයි එරට මාධ්‍ය වාර්තා කර තිබෙන්නේ.
මෙන්න එම පුවත නැවතත් කොරෝනා වෛරසයේ නව ප්‍රභේද පිළිබඳව විවිධ රටවලින් තොරතුරු වාර්තා වන පසුබිමක චීනෙන් ආරම්භ වූ ගෝලීය කොරෝනා වෛරසයේ ජානවලට සමාන නව ප්‍රභේද පහක් යුක්‍රේනයේ සංසරණය වෙමින් පවතින බව යුක්‍රේන මහජන සෞඛ්‍ය මධ්‍යස්ථානය නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. අදාළ වෛරසයේ දත්ත ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ලබාගෙන ඇති අතර යුක්‍රේනයේ කලාප නවයකින් සිදු කළ පරීක්ෂණවලින් අනතුරුව අදාළ නව ප්‍රභේද පහ හඳුනා ගැනීමට හැකි වී ඇති බවටයි එරට මාධ්‍ය වාර්තා කර තිබෙන්නේ. කොරෝනා වසංගත තත්ත්වයේ කිසිසේත් රටේ සංවර්ධන කටයුතු සඳහා බාධාවක් නොවන බව රාජ්‍ය අමාත්‍ය නාලක ගොඩහේවා මහතා පවසනවා. ඔරුගොඩවත්ත ප්‍රදේශයේ පැවති උත්සවයකට එක්වමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ හඳුන්වා දුන් සතුටු පවුලක් යන සංකල්පය යථාර්ථවත් කරමින් මධ්‍යම පාන්තිකයින්ට නිවාස ඉදිකිරීමේ ව්‍යාපෘතියේ පළමු අදියර අද ඔරුගොඩවත්තේදී ආරම්භ වුණා. ඒ රාජ්‍ය අමාත්‍ය නාලක ගොඩහේවා මහතාගේ ප්‍රධානත්වයෙන් ත්‍රස්තවාදී බියෙන් ඇලලී ගිහිල්ලා පාරේ අවදිනකොට පාතාලේ වෙඩි කන්න වෙන තත්ත්වයක් තිබිච්ච මුළු රට පුරාම මහා මද්ද්‍රව්‍ය යෝධරක් පැවතිරලා තිබිච්ච රට සාමකාමී සුරක්ෂිත රටක් බවට පත් උනේ 20යි 20 වසර ඇතුළත. ආර්ථික ක්‍රියාවලිය නැවත සක්‍රිය වෙන්න පටන් ගත්තේ පසුගිය අවුරුද්දේ. භික්ෂුන් වහන්සේලා අද තොගපිටින් සිරබාරට ගන්නවා අපි දකින්නේ නැහැ. රණවිරුව සිරබාරට ගන්නවා අපි දකින්නේ නැහැ. දේශපාලන පරිගණීම් අපි දකින්නේ නැහැ. රටට අහිතකර වෙළඳ ගිවිසුම් අද අත්සන්කරන්නේ නැහැ. රාජ්‍ය දේපළ විකිරෙන්නේ නැහැ. 2021 වසරේ අපි ජන ජීවිතය නැවත සාමාන්‍ය කරගන්න ඕනේ. ඒ නිසා අපිට පුළුවන් වෙන්න ඕනේ සුභවාදීව ඊළඟ වසර දිහා බලන්න. පසුගිය කාලේ කොරෝනා කියලා දෙකක් හිටියේ නැහැ. අපි අමාත්‍යාංශය බෑ 24 වැඩ කරා. දැන් මේ සති දෙක තුන අපි අලුතෙන් ගෙවල් 3000ක් හදන්න මුල් ගල තියෙනවා මධ්‍යම ප්‍රාන්තික නිවාස. ඒ කියන්නේ අපි කොරෝනා නිසා බන්ධෝස්ථායි වෙලා නැහැ. අපිට කාලේ නාස්ති කරන්න බෑ. අපිට අඬ අඬ ඉන්න වෙලාවක් නැහැ. අපි ඉස්සරහට යන්න ඕන. අපිට අද කණ්ඩායමක් තිබෙනවා. ඒ නිසා අපිට කරන්න බැරි වැඩක් නැහැ. තේරවාදී බුදුදහම ආරක්ෂ සුරක්ෂිත කිරීම සඳහා පින්වන්ත දූදරුවන් මෙරට සමාජයට දයාද කළ යුතු බව බොදුබල සේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලකොඩ අත්තේ ඥානසාර හිමියන් පවසනවා. උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළේ මැදිරිගිරිය ප්‍රදේශයේ පැවති උත්සවයකට එක් වෙමින්. පුත්තවත්තු මනුස්සානම් මේ ලෝකෙ මිනිස්සුන්ට තියෙන එකම වස්තුව මිල කල නොහැකි වස්තුව දරුවෝ. ඔය බූදල් වලට දේපල වලට නිදාන වලට භෞතික කිසිම සම්පතකට වස්තුව කියලා පාවිච්චි කරලා නැහැ. වස්තුව කියලා පාවිච්චි කරලා තියෙන්නේ බුදුහාමුදුරුවෝ දරුවන්ට විතරයි. පහුගිය අවුරුදු 10ට මේ රට ඇතුලේ 890,000ක් සිංහල දරුවෝ වඳ කළා තියෙනවා. ආයතන දෙකක් සම්බන්ධ කරගෙන මහින්ද රාජපක්ෂ මහත්තයාත් කිව්වා. ඔය හැම ආණ්ඩුවකම මහයුන්ට කිව්වා. පයිසෙකට මායිමක් නැහැ. ජාතිය නගන කතාව. බුදුවරු, නබිවරු, ශ්‍රේෂ්ඨ නායකයෝ, පාලකයෝ මේ කවුරුත් බිහි කරන්නේ අම්ම කෙනෙක්. ඒ නිසා මව්පදවේ කියන්නේ හරි උත්තරීතර එකක්. අම්ම කෙනෙක් තමයි මේ ජාතිය රැකපු කුටුම්බේ. බෙදා හදාගෙන එකට නැගිටපු ජාතියක් අන්න. අද මේ කා කොටා ගත්තට. දුක දැක්කහම හිතපපු උණු වෙන ජාතියක්. අතීතයේ ඉඳලා අපි වෙන කිසි දෙයක් රැක්කේ නැහැ. රැක්කේ මේ උත්තම තේරවාදී ධර්මය. අද මේ ධර්මයේ විනාශ කරන බලමුළු හතර වටින් ගොඩනැගිලා ඉවරයි. මේ ධර්මයේ තව ඉහළට ඔසවා තබන්න නම් පින්වන්ත දූදරුව අපිට ඕන. ඔයගලන්ට දරුවෝ හදාගන්න බැරි නම් දරුවෝ හදලා අපිට දෙන්න අපි බලා ගන්න. අපට ඒ වැඩපිළිවෙළවල් තියෙනවා. ජීවිතාන්තයේ දක්වා සිනදඩුවම් නියම වී සිටියේදී ජනාධිපති සමාව හිමි වූ පූජ්‍ය උවතන්නේ සුමන හිමියන්ට අභ්‍යාචනාධිකරණයේ හමුවේ පවතින අභ්‍යාචනා ඉවත් කර ගැනීමෙන් අනතුරුව නිදහස් කිරීමට කටයුතු කරන බව බන්ධනාගාර දෙපාර්තමේන්තුවේ මාධ්‍ය ප්‍රකාශක චන්දන ඒකනායක මහතා පවසනවා. නීති විරෝධී ගිනියවි ඇතුළු පුපුරණ ද්‍රව්‍ය ළඟ තබා ගැනීමේ චෝදනාව මත වරදකරු බවට පත් කරමින් ජීවිතාන්තය දක්වා සිරඳඩුවම් නියම වී සිටි පූජ්‍ය උවතන්නේ සුමන හිමියන්ට ඊයේ දින ජනාධිපති සමාව හිමි වූ බව ජනාධිපති මාධ්‍යංශය ප්‍රකාශ කළා. මේ සම්බන්ධයෙන් අධිකරණ අමාත්‍යවරයාද දැනුවත් කරනු අතර ඉන් අනතුරුව සිදුකරන නීතිමය කටයුතු අධිකරණ අමාත්‍යංශ විසින් සිදුකරනු ඇති බවයි ජනාධිපති මාධ්‍යංශයේ වැඩිදුරටත් සඳහන් කළේ. මෙම සිදුවීම සම්බන්ධයෙන් අද බන්ධනාගාර මාධ්‍ය ප්‍රකාශක චන්දන ඒකනායක මහතා මෙලෙස අදහස් පළ කළා. ඌවතන්නේ සුමන ස්වාමීන් වහන්සේ අභ්‍යාචනාධිකරණයේ අභ්‍යාචනා සිරකරුවෙකු ලෙස තමයි දැනට බන්ධනාගාර ගත වී සිටින්නේ. ජනාධිපතිතුමා විසින් ලබා දෙන ලෙස සමාව පිළිබඳව අපි අභ්‍යාචනාධිකරණයට ඒ වගේම
අධිකරණ අමාත්‍යංශ ලේකම්තුමාට අපි ලිපියකින් අපි ඉල්ලුවා මේ අවස්ථාවේ අභියාචනය ඉවත් කර ගැනීමෙන් පසු ස්වාමින් වහන්සේව නිදහස් කිරීමට අවශ්‍ය කටයුතු කරනවා. දැන් රටපට අපවත් කිහිපයක් කෙටියෙන් विदेश कटेतु अमात्य दिनेश गुणवर्धन महतागे आराधने कटनुव इंदिय विदेश अमात्य आचार्य एस जयशंकर महता तेदिन निल संचार्यक संधा हेट दिन मेरटट पेमिनीमट नियमितवति बेनवा अदाल संचारेदी इंदिय विदेश कटेतु अमात्य वर्या मेरट इहल पिले राज्य तांत्रिक साकच्चा पैवत्वीमट नियमितवति बेन मावाई विदेश कटेतु अमात्यांशे संधान कले कोविड-19 रोगिय संधा औषधयक निपदवु दम्मिक महता गैटंबे राजोपवनाराम विहारस्थानेट पैमिन तिबेनवा एदी राजोपवनाराम विहाराधिपति पूज्य कैपेटियागुड सिरिविमल नाहिमियन बहदक सुवदुक विमसु ए महता अनतुरुव तमा विसिन निपदवु कोविड औषधय स्वामीन वहन्से वेत पिलिगेन विमसीदु कला එප්පාවල ප්‍රදේශයේ ප්‍රධාන පෙළේ මද්‍රව්‍ය ජාවාරම් කරුවෙකු අත්අඩංගුවට ගැනීමට අනුරාධපුර කොට්ටාස අපරාධ විමර්ශන කාර්යාංශයේ විෂ මද්‍රව්‍ය වැටලීම් ඒකකයේ නිලධාරීන් සමත්ව තිබෙනවා. මෙලෙස අත්අඩංගුවටගත් පුද්ගලයා 42 වරුදී අදිරණීගම ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙකු වන අතර මෙම පුද්ගලයා සමග තවත් පුද්ගලයන් 3 දෙනෙකුද අත්අඩංගුවට ගෙන තිබෙන බවයි පොලිසිය සඳහන් කළේ. කර්මාන්ත අමාත්‍යංශයේ නව ලේකම් අනුෂ පැල්පිට මහතා වැඩබහර ගැනීම කර්මාන්ත අමාත්‍යංශ පරිශ්‍රයේදී අද සිදු වුණා. එම අවස්ථාව සඳහා කර්මාන්ත අමාත්‍ය විමල් වීරවංශ, වෙළඳ අමාත්‍ය බන්දුල ගුණවර්ධන සහ ජනාධිපති ලේකම් ලලිත් වීරතුංග මහතා ඇතුළු පිරිසක් සහභාගී වී සිටියා. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. එංගලන්ත තුන්ිරියව් සුපිරි ක්‍රීඩක මොයින් අලි හට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ශ්‍රී ලංකාවට එරෙහි ටෙස්ට් තරඟ දෙකකට සහභාගී වීම සඳහා මත්තල ජාත්‍යන්තර ගුවන්තොටුපලින් මෙරට පැමිණි අවස්ථාවේදී සිදු කළ PCR පරීක්ෂණ වාර්තාවෙන් එය තහවුරු වී ඇති බවයි එංගලන්ත ක්‍රිකට් ආයතනය සඳහන් කළේ. මෙන්න එම පුවත නැවතත්. එංගලන්ත තුන්ිරියව් සුපිරි ක්‍රීඩක මොයින් අලි හට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ශ්‍රී ලංකාවට එරෙහි ටෙස්ට් තරඟ දෙකකට සහභාගී වීම සඳහා මත්තල ජාත්‍යන්තර ගුවන්තොටුපලින් මෙරට පැමිණි අවස්ථාවේදී සිදු කළ PCR පරීක්ෂණ වාර්තාවෙන් එය තහවුරු වී ඇති බවයි එංගලන්ත ක්‍රිකට් ආයතනය සඳහන් කළේ. ඒත් සමගින් ප්‍රධාන පුවත් විකාශය අවසන් වනවා. යළිත් හමුවෙමු රාත්‍රී පුවත් විකාශයෙන්. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.